ආයුබෝවන්, ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම අද වීඩියෝ කරගෙන ආවේ අපිට ලේසියෙන් දකින්න නැති සත්තු තුන්දෙනෙක්. මේ ඉන්නේ බක මූණෙක්. ඔයාලට පේනවා ඇති හොඳට එයාගේ මූණ. මට අහම්බෙන් තමයි මෙයාව වීඩියෝ කරගන්න පුළුවන් වුණේ. මං මෙයාව අල්ලගන්න යද්දිම ඉගිල්ලිලා ගියා. ඉගිල්ලිලා ගිහිල්ලා මෙන්න මෙතන ටිකක් වෙලා නතර වෙලා හිටියා. මම මෙතනට යද්දි එයා ගියා. මේ කෘමි සත්තු ජාතියක්. අපේ ගෙදර පුළුන් ගහේ තියෙන පුළුන් ටිකක් බිම වැටිලා තියෙනකොට මේගොල්ලෝ ගොඩාක් එතන හිටියා. මං ඉතින් එතනට ගිහිල්ලා එයාලව වීඩියෝ කරගත්තා. තැඹිලි පාටයි කෘමි සත්තුනේ. ඉතින් චූටි, පියාඹන්න නම් බැහැ. ඇවිදින්න පුළුවන්, පිහාටු නැහැ. කකුල් හයක් තියෙනවා. මෙන්න සෙබඩලා තුන් දෙනෙක්. ඒගොල්ලොත් අහම්බෙන් තමයි මට වීඩියෝ කරගන්න පුළුවන් වුණේ. අහම්බෙන් අපේ වත්තට ඇවිල්ලා. මොනරෙක් නම් පේන්න හිටියේ නැහැ. ඉතින් මේගොල්ලෝ මාව දැකලා වේගෙන් වේගෙන් ගියා. මමත් ඒගොල්ලෝ පස්සෙන්ම වේගෙන් ගියා වීඩියෝ කරගන්න. එතකොට මේ එහා පැත්තේ ගෙදරට ගිහිල්ලා ඒගොල්ලෝ එහෙම්මම ඒ තාප්පෙට නැගලා එතනින් එහෙම්මම වහලට ගියා. ටිකක් වෙලා හිටියා. ඊට පස්සේ මේගොල්ලෝ යන්න ගියා. මං ළඟට යන්න යන්න මේ තුන් දෙනා ඉගිලිලා යන්න ගියා. ඉතින් අද පුළුවන් වුණේ මට මෙන්න මේ කට්ටිය විතරයි වීඩියෝ කරගන්න. ඉතින් ගිහින් එන්න ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.